ආයිබෝවන් ටෙක්නොලොජි LK එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි දැන් බලමු PCB එකක් කොහොමද අඳුරගන්නේ චෙක් කරගන්නේ කියන එක. එතකොට ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් මෙතන දැන් මේ මගේ මේ අතේ මේ පැත්තෙන් තියෙන්නේ මේක අවුට්පුට් එක, ඒ කියන්නේ අවුට්ඩෝර් එකට යන එක. හැබැයි මේ PCB ගැන කතා කරොත් මේ PCB මේ සිස්ටම් එක තමයි අපිට TV වල එහෙම ගත්තත් ඒතර ගොඩාක් දේවල් වල අවුට්පුට් එක 12 වෝල්ට් හදා ගන්නකොට මේකම තමයි තියෙන සිස්ටම් එක. මේක AC PCB එකක්. නමුත් අනිත් PCB වලත් මේක තමයි සිස්ටම් එක. අපිට ඒක බලා ගන්න පුළුවන්. දැන් මේ නියුට්‍රල් බේස් and earth කියන තුන අවුට්පුට් එකට යන මේ සප්ලයි එක තමයි මෙතන තියෙන්නේ. දැන් අපි බලමු PCB එකේ. දැන් මේ PCB එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ කනෙක්ටර් කොහොමද ෆික්ස් වෙන්නේ කියලා. මේ රිලේ එක 12 වෝල්ට් රිලේ එකක් මෙතන තියෙනවා. එතකොට 12 වෝල්ට් රිලේ එකෙන් තමයි අවුට්ඩෝර් එක ඔන් කරන්නේ. එතකොට මෙතන පල්ලෙහා ඔයාලට පේනවා ඇති මෙතන පියුස් එකක් තියෙනවා. එතකොට පියුස් එකෙන් කරන්නේ අපිට 230 තමයි fuse එක ගාව තියෙන්නේ. ඒතකොට fuse එක වැඩ කරන්නේ නැහැ කියන්නේ PCB එක වැඩ කරන්නේ. ඒතකොට PCB එක චෙක් කර ගන්නවා කියන්නේ අපිට මේ ඉස්සෙල්ලා fuse එක වැඩ කරනවද කියලා බලා ගන්න වෙනවා. PCB එක වැඩ කරන්නේ නැත්නම් ඊට පස්සේ තමයි අපි එතනින් එහාට යන්න ඕනේ. ඊගාවට අපි දැන් මෙතනින් ටිකක් එහාට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන beach rectifier එකක් තියෙනවා. මේ පෙන්නන තැන මේ beach rectifier එක මේ diode 4කින් හදලා තියෙන්නේ. ඒක හරහා තමයි එතන ඉඳලා DC තමයි අපිට හම්බ වෙන්නේ. ඒතකොට DC supply එකක් ඊගාවට අපිට හම්බ වෙනවා. දැන් මෙතන cap දෙකක් දාලා තියෙනවා. පේනවා ඇති ඔයාලට පොඩි සුදු පාට cap දෙකක් තියෙනවා මේ ස්මූත් කරගන්න supply එක. එතනින් එහාට දැන් අපිට මෙතන මේ cap වලින් එහාට හම්බ වෙන්නේ 300 DC voltage එකක් තමයි හම්බ වෙන්නේ. AC නෙමෙයි. ඒතකොට transformer එක ගාවට යනකම් මේ විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. එතකොට මේකේ තව ඔය පොඩි cap resistor ජිනා ඩයෝඩ් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මාස්ටර් පේස් ඒ වගේ තියෙනවා ගොඩක් දේවල්. මාස්ටර් පේස් දෙයක් මම මේ ඔක්කොම ගැන ඔයාලට වෙනම කතා කරනවා ඩයග්‍රෑම් එකේදී. ඩයග්‍රෑම් එකේදී ඔයාලට හරියටම තේරුම් ගත්ත හැකි මේකේ කොහොමද මේක චෙක් කරගන්නේ කියලා. මම දැනට මේ කම්පරන්ස් ගැන තමයි මෙතන පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්නේ. ඔයාලට අයිඩියා එකක් ගන්න මේක කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන. එතකොට මේකේ දැන් මේ තියෙන්නේ ස්විමින් පෑන් එක. දැන් ස්විමින් පෑන් වල නම් එච්චර ලොකු ලෙඩක් එන්නේ නැහැ. ඒකින්ද ඒක එච්චර ලොකුවට ඒ ගැන නම් හිතන්න දෙයක් නැහැ. ඒක වැඩ කරන්නේ නැත්නම් මේකේ අපිට බලන්න පුළුවන් මේ කනෙක්ටරේ පින් මේ එකක් හරි මොකක් හරි. දැන් මේ තියෙන්නේ AC එක වැඩ කරන රිමෝට් කන්ට්‍රෝල් යුනිට් එක. මේකේ මැනුවල් ස්විච් එකකුත් තියෙනවා. මැනුවල් උත් ඔන් කරන්න පුළුවන්. ඒතර සමහර ඒවා නම් අතන PCB එක ගාව උඩ තියෙනවා. සමහර ඒවා මෙතන මේ සෙන්සර් යුනිට් එක ගාව තියෙනවා. මේ තියෙන සෙන්සර් යුනිට් එක වැඩ කරන්නේ නැති වුණොත් රිමෝට් එක වැඩ කරන්නේ. එතකොට රිමෝට් එක වැඩ කරනවාද කියලා අපි වැඩ කරන්නේ නැත්නම් මේක බලන්න වෙනවා. එතකොට දැන් මම පෙන්නන්නම් රූම් සෙන්සරේ මේ දෙක ගලවලා ඔයාලට අරන් පෙන්නන්නම් රූම් සෙන්සරේ කොයිල් සෙන්සරේ දෙක. දැන් මේ දෙක වැඩ කරන්නේ නැති වුණොත් මේ තියෙන්නේ කොයිල් සෙන්සරේ. එතන මේ තියෙන්නේ රූම් සෙන්සරේ. ඒකට ඇම්පියර් සෙන්සරේ කියලා සමහරු කියනවා. එතකොට මේ දෙක වැඩ කරන්නේ නැති වුනහම යුනිට් එක ඔන්න ඔෆ් වෙන්නේ. කන්ටිනියු වැඩ කරනවා. එතකොට එහෙම වුණොත් අපිට මේ පින් වයර් කැඩලාද ඒ වගේ චෙක් කරලත් බලන්න වෙනවා AC එකක් වුණොත්. එතකොට මෙයා දෙන සිග්නල් එක කෙලින්ම ගන්නවා ඔටෝ කප්ලර් එක. ඔටෝ කප්ලර් එක අරගෙන ඒකේ තියෙන LED එක හරහා ෆොටෝ සෙල් එකෙන් තමයි අඳුරගන්නේ මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ ප්‍රොසෙසරේට දෙනවා. ප්‍රොසෙසරෙන් දෙන සිග්නල් එක 3 සෙකන්ඩ් වගේ ඩිලේ එකක් කරහා ප්‍රෝග්‍රෑම් IC එකට දෙනවා. ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් IC එක මොකද්ද කරන්නේ? ප්‍රෝග්‍රෑම් IC එක කෙලින්ම 12 සප්ලයි එකක් දෙනවා රිලේ එකට. රිලේ එකට දුන්නේ ගමන් තමයි රිලේ එක ඔන් වෙන්නේ. දැන් ඔය සිද්ධාන්තය තමයි වෙන්නේ මේකේ. ඔය සිද්ධාන්තේ වෙන්නේ නැති වුනහම තමයි මේකේ මොකක් හරි ලෙඩක් කියලා අපිට හොයන්න වෙන්නේ one by one. එතකොට ඒ ටික මම හරියටම ඔයාලට හොයන ක්‍රමේ කියලා දෙන්නම් ඔයාලට. දැන් ඩයග්‍රෑම් එකකින් මේ වීඩියෝ එකේ මේ ටික ඉවර වෙච්ච ගමන් ඊගාවට මම ඩයග්‍රෑම් එකක් පෙන්නනවා. ඒකේ එතකොට මේ තියෙන්නේ පෑන් මෝටරේ දුවන එක. මේකේ දැන් මේ පෑන් මෝටරේ වැඩ කරන්නේ නැත්නම් ඔයාලට මෙතන මේ කැප් එකක් තියෙනවා 2.5. ඒ කැප් එක ඔයාලට මාරු කරලා බලන්න පුළුවන්.
එතකොට මාරු කරලා බැලුවාම මේ පෑන් මෝටරේ වැඩ කරන පෑන් මෝටරේ වැඩ කරන්නේ නැහැ කියන්නේ ඒ වගේ ප්‍රශ්නයක් තමයි. හැබැයි මේ පෑන් මෝටරේ වැඩ කරන්නේ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔයාලා මේ අවුට්ඩෝර් එක ඔන් වෙනවා නම් මේකේ මේ එතකොට අපිට කෙලින්ම ගත්ත හැකි කැප් එක හරි මෝටරේ හරි තමයි ප්‍රශ්නේ තියෙන්නේ කියලා. එතකොට ඒ විදිහට චෙක් කරගත්ත හැකි. එතකොට මම ඔයාලට කෙටියෙන් කියන්නම් IC එකක් කොහොමද අඳුරගන්නේ කියලා. IC එකක් මේක දැන් අපිට අඳුරගන්න වෙනවා. IC එකක් අඳුර ගන්නකොට IC එකේ තියෙනවා ඉංග්‍රීසි අකුරු දෙකක් තියෙනවා. ඊට පිටිපස්සෙන් ඉලක්කම් 4ක් හෝ 3ක් තියෙනවා. අපි ඒ විදිහට ඒකේ ඒ විදිහට ගහලා තියෙනවා. ඒක ගැනත් මම දැන් ඩයග්‍රෑම් එකේදී ඔයාලට කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් IC එකක් ප්‍රෝග්‍රෑම් IC එකක් කියන්නේ ඒකත් PCB එකක් වගේ. ඒකේ තියෙනවා ඒක ඇතුළ අපි කතා කරොත් එහෙම ඒක ඇතුලේ සාමාන්‍යයෙන් තියෙනවා IC එකක් ඇතුලේ ට්‍රාන්සිස්ටර් 22ක් විතර තියෙනවා. සාමාන්‍යයෙන් රෙසිස්ටර් 11ක් විතර කැපැසිටර් එකක් වගේ ඩයෝඩ් එකක් වගේ ඒ වගේ සංයුත්තකින් ගොඩකින් හැදිච්ච එකක් තමයි ප්‍රෝග්‍රෑම් IC. ඒකත් සාමාන්‍යයෙන් PCB එක. මේ තියෙන්නේ ප්‍රෝග්‍රෑම් IC එක. ඔයාලට දැන් පේනවා ඇති. මේ ප්‍රෝග්‍රෑම් IC එක එහා පැත්තෙන් ප්‍රොසෙසර් එක තියෙනවා එතන ඒ ළඟම වගේ. එතකොට අපි මේක චෙක් කරගන්නකොට මේ SMPS ට්‍රාන්ස්ෆෝමර් එකක් මේකේ තියෙන්නේ. මේ ට්‍රාන්ස්ෆෝමරේ බලන්න ඕන ට්‍රාන්ස්ෆෝමරෙන් 12 වෝල්ට් අපිට අවුට්පුට් එක හම්බ වෙනවද කියලා. 12 වෝල්ට් අවුට්පුට් එක හම්බ වෙනවා නම් එතකොට PCB එකේ අපි ඊගාවට යන්න පුළුවන් ප්‍රොසෙසරේ පැත්තට. හම්බෙන්නේ නැත්නම් තමයි අපිට මේ බලන්න වෙන්නේ ආපහු රෙක්ටිෆයි එක සවුත් වෙලාද IC එක ගාවින් එන්නේ නැද්ද. එතකොට එතන මාස්ටර් පෙට් තියෙනවා. මාස්ටර් පෙට් කියන්නේ IGBT දෙකක් වගේ තියෙන වෙලාවල් තියෙනවා. BGT තියෙන වෙලාවලුත් තියෙනවා. එක එක විදිහට එක එක IC වල එක එක විදිහට තියෙනවා. ඒවැ සෝස් එකෙන් එමිටරෙන් බේස් එක ඒ වගේ ඒවෙන් හරි සප්ලයි එකක් එන්නේ නැති වුණත් මේ ප්‍රශ්නේ අපිට සිද්ධ වෙනවා. දැන් අපි මේක ඔන් කරගෙන බලමු මේ PCB එක වැඩ කරගන්න ආකාරය. මේ තියෙන රිලේ එකේ අවුට්පුට් එක. මේකේ නම්බර් දෙකක් තියෙනවා. ඔයාලට 3 4 කියලා බලා ගන්න පුළුවන්. ඒ හරහා තමයි අවුට්පුට් එක අපිට හම්බ වෙන්නේ. මේ රිලේ එක අල්ලන්නේ නැති වුණොත් ඒත් රිලේ එක හොඳයිද කියලා අපිට චෙක් කරගන්න වෙන. රිලේ එක අල්ලන්නේ නැත්නම් ඒත් අවුට්ඩෝර් එක ඔන් වෙන්නේ නැහැ. මේ සමහර වෙලාවට PCB එක ඔක්කොම හොඳයි රිලේ එක වැඩ කරන්නේ. එතකොටත් අපිට අවුට්ඩෝර් එක ඔන් වෙන්නේ නැහැ. නමුත් හැබැයි ඉන්ඩෝර් එක ඔක්කොම වැඩ කරනවා. එතකොට අපිට තීරණයකට එන්න වෙනවා මේ රිලේ එක වැඩ කරනවද නැද්ද කියලා රිලේ එක චෙක් කරගන්න වෙනවා. එතකොට රිලේ එක වැඩ කරනවා නම් අවුට්පුට් එකට අනිවාර්යෙන් පවර් සප්ලයි එකක් යනවා. එතකොට අපි දැන් මේක ඔන් කරලා බලමු. හැබැයි මේකේ මේ මෝටරේ කැරකෙන්නේ නැහැ. පොඩි සපෝට් එකක් දෙන්න වෙනවා. මේකේ මේ රනින් එකේ කැපැසිටර් එක මම ගලවලා තියෙන. මම ගාව දැන් මේ කැපැසිටර් එක නැහැ. ඒකෙන් මම පෙන්නන්නම් මේක අතින් පොඩි කරකවලා තමයි මැනුවල් මේක ඔන් කරලා අතින් තමයි පොඩ්ඩක් කරකවලා ඔන් කරගන්න වෙන්නේ මෝටරේ. එතකොට මේකේ ඔය ටික තමයි මේ ඉන්ඩෝර් එක කියනවා නම් PCB එකේ චෙක් කරගන්න තියෙන්නේ. එතකොට අවුට්ඩෝර් එක ගැනත් මම ඊගාවට කරන ඉන්වර්ටර් AC ගැනත් මම ඊගාවට ඉන්වර්ටර් PCB එකක් ගැනත් මම ඊගාවට කියන්නම්. ඉන්වර්ටර් AC එකක අවුට්ඩෝර් එකේ PCB එක කොහොමද චෙක් කරගන්නේ කියන එක ගැන. ඒකේ ඉන්වර්ටර් එකක් ගත්තොත් නම් ඒක ඉන්වර්ටර් AC වල නම් අවුට්ඩෝර් එකේ PCB එක ගැන කතා කරනවා නම් ඒක ලොකුවට කතා කරන්න වෙනවා. ඒක සම්පූර්ණ DC තියෙන්නේ. ඒකෙන්ද මේ අපි ඒ ගැනත් ඉස්සරහට කතා කරමු. මේ බොහොම ස්තුතියි ඔයාලා මේ වීඩියෝ එක බැලුවට. ඔයාලා මේ ඩයග්‍රෑම් එකත් බලන්න. දැන් ඩයග්‍රෑම් එක මම ඊගාවට මේකෙන් පස්සේ ඩයග්‍රෑම් එක පෙන්නන්නම්. ඩයග්‍රෑම් එකේදී ඔයාලට හරියටම මේකේ ෆෝල්ඩ් එකක් කොහොමද හොයාගන්නේ කියන එක ගැන හොඳ පැහැදිලි වැටහීමක් වෙයි. මේ මොකද ඒකෙදි මම හරියට 1 by 1 තනින් චෙක් කරගන්න ආකාරය මේ මම ඒකෙදි එතන කියලා දෙනවා ඔයාලට. ඔයාලා මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම තව අලුත් වීඩියෝ ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ running මේ මෝටරේ running එකේ කැපැසිටර් එක සෙට් වෙන එක. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට ඔයාලට.